ෂේ ෂේ. කොන්සර්ට් එක ගැන කිව්වේ නෑ නේ. ෂේ. අර පැත්තට වෙලා කියමු නේ. ආ එහෙනම් මෙහෙන් ගහන්න ඕනේ නේ. ස්ටේජ් එක පැත්ත පේන්න. අරකට යන්න. ආ. නේ හොඳ. හ්ම්. Nivendra Private Limited දස වසරක ගමන් මගක සාඩම්බර ඉදිරිපත් කිරීමක්. Eventro Anniversary Night Live in Concert. දෙන අයිඩියා එක. මට ඒක තේරුන්නේ නෑ. මේ අපි කියන්න ඕනේ කියලා තියෙන අයිඩියා. අවුරුදු 10ක ගමන් මග. මේ ටිකට් එක දිනාගන්නේ කොහොමද කියලා අපි මෙන්න මේ විස්තරේ බලලම කතා කරමු. වර්ෂ 2016ක් වූ මාර්තු 11 වන දින අවම ප්‍රාක්තනයක් සහ සීමිත මානව ප්‍රාක්තනයක් සහිතව සඳලක් භූමියට අභිමානයක් එක් කරමින් ඉවෙන්ඩ්‍රෝ සඳ ලංකා නමින් ඉවෙන්ඩ්‍රෝ ප්‍රයිවට් ලිමිටඩ්. ලෝකයේ තියෙන නවීන තාක්ෂණ නිර්මාණය වුණු අති නවීන සම්පත් වලින් සන්නද්ධ ආයතනයක් බවට ඉවෙන්ට්‍රෝ මේ වෙද්දි පත් වෙලා අවසానයි. ආරක්ෂාව 100%ක් තහවුරු කරලා තියෙනවා ඉවෙන්ට්‍රෝ ප්‍රයිවට් ලිමිටඩ්. ඉවෙන්ට්‍රෝ Anniversary Night.